හායි කොහොමද ඔයාලට? සිංහලෙන් හඬ ගැහූ චිත්‍රපට බලන්න කැමති 1MTV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩ දෙනෙක් ඉල්ලීම් කරපු චිත්‍රපටයක් පිළිබඳව. චිත්‍රපටය නමින් සඳහන් කළොත් යෙව්දු. යෙව්දු චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ වම්ෂි පයිඩිපල්ලි විසින්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවන් විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ රාම් චරන් සහ අල්ලු අර්ජුන්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි ශ්‍රුති හසන්. මීට අමතරව කාජල් අග්‍රාවල්, එමී ජැක්සන්, බ්‍රහ්මානන්දම්, වෙන්නෙලා කිෂෝර් සහ මුරලි ශර්මා තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඇක්ෂන් ත්‍රිලර් කැටගරි එකට අයත් වන මේ චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2014 ජනවාරි 11 වෙනිදා. යෙව්දු චිත්‍රපටය බලන්න කැමති ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. යෙව්දු චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස පහළින් කමෙන්ට් කරලා වීඩියෝ එකට ලයික් කරලා හැකි තාක් ෂෙයා කරන්න. ඔයාලගේ හොඳ ප්‍රතිචාර මත හැමදාම වගේ මූවිස් බලන්න පුළුවන්. සිංහලෙන් හඬ ගැහූ චිත්‍රපට බලන්න කැමති ඔයාලගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක යාළුවෝ අතර ෂෙයා කරන්න. තවමත් ඔයා 1MTV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඔයා මේ වීඩියෝ එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් 1MTV channel එකේ මේ වෙනකොට චිත්‍රපට 200කට අධික ප්‍රමාණයකට මම වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගිහින් ඒ වීඩියෝස් බලන්නත් පුළුවන්. යෙව්දු චිත්‍රපටය වගේම තවත් ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට ගොඩක් ස්තුතියි. මම තාරකා. බයි.